අටදාහකට ආසන්න නිලධාරි සංඛ්‍යාවක් විශේෂයෙන්ම මේ අවුරුදු සමය වෙනුවෙන් යොදලා තියෙනවා. සිවිල් ඇඳුමින් සැරසුණු පොලිස් නිලධාරීන් අපි බස් රථවල යොදවන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියට අවුරුදු කාලය අවසන් වනතුරුම. විශේෂයෙන්ම බීමත්කම අධික වේගය මේ කාරණා සම්බන්ධයෙන් තමයි අපි මේ ඉදිරි දිනවල ක්‍රියාකිරීමට බලාපොරොත්තු වෙන්නේ. අපි දැවැන්ත මෙහෙයුම් ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙනවා බීමත්වරය පැදීම වැළැක්වීමට. අප්‍රේල් 10ත් අප්‍රේල් 20ත් අතර තමයි හැම අවුරුද්දකම සාපේක්ෂව දින 10ක කාලය තුළ වැඩිම පිරිසක් මේ යන්නේ. ඒ වගේම විශේෂයෙන්ම ඉල්ලා සිටිනවා ඔබ සාදයකට පාටියකට සහභාගි වෙනවා නම් රිය පදවන්න පුළුවන් මත්පැන් නොබොන කෙනෙක් එක්ක සහභාගි වෙන්න. එහෙම නැත්නම් ඔබ මත්පැන් බීමෙන් පසු වාහනය පදවන්න එපා. පොදු ප්‍රවාහන සේවයක් භාවිතා කරන්න, නැත්නම් කුලී රථයක් භාවිතා කරන්න. ඒ වගේ මාර්ගය භාවිතා කරන හැම දෙනාමත් සිහියෙන් යුතුව පාරේ පයින් ගමන් කරන්න ඕනේ. අවුරුදු කාලේ පාර පනිනකොට, ඒ වගේම පාරේ පැත්තෙන් ගමන් කරනකොට මේ ගැන අවධානය යොමු කරලා ගමන් කරන්න කියලා අපි විශේෂයෙන්ම ඉල්ලා සිටිනවා.